Hello friends. ඉතින් මොකද වෙන්නේ කොල්ලනේ? ඉතින් මචං කිසි එඩිට් එකක් එහෙම මේකට වැඩි එඩිට් මචං ගහන්නේ නෑ. මොකද මචං මේක උඹලට මචං කිව් අවේ දෙන්න ඉන්නේ ඇකවුන්ට් එක. උඹලා ඉතින් දන්නවා ඇති. මොකද මං මේ ෂෝට් වීඩියෝ මචං ගොඩක් දැම්මා. ඒ කියන්නේ දෙනවා කියලා මේ ෆ්‍රී ඇකවුන්ට් එකක්. ඒකේ මචං පොඩි රිවිව් එහෙම ෂෝට් වීඩියෝ වලින් දැම්මා. ඉතින් මචං උඹලට මදි වෙන්න ඇති කියලා මං හිතනවා. ඉතින් ඒකෙන්ද මචං මං ෆුල් රිවිව් එකක් ගෙනාවා ඇකවුන්ට් එකේ. ඉතින් මේක මචං දෙන්න තාම මට විදිහක් නෑ. ඒ කියන්නේ මචං, ඒ කියන්නේ උඹලට දෙන්න, ඒ කියන්නේ මොකක් හරි දැන් මිෂන් එකක් කම්ප්ලීට් කරලා දැන් මචං බූයා පාස් එක ලෙවල් අපි අප් කරගෙන මිෂන් එකක් කම්ප්ලීට් කරලා උඹලා මං මොකක් හරි චැලෙන්ජ් එකක් දෙන්න ඕනේ. හරිද? මොකද්ද චැලෙන්ජ් එක කියලා තාම හරියට මේකක් නෑ. ඉතින් ලයිව් එකක් දීලා BR custom එකක් දෙනවද නැත්තං 1 versus 4 එකක් නම් කොහොමත් බෑ. මොකද එක්කෙනාටනේ චාන්ස් එක තියෙන්නේ ඒකේ මචං. අන්න ඒකයි සීන් එක. මචං මොකද කරන්න කියලා බැලුවේ. එහෙම වුණොත් අපි කොහොම හරි දෙමු. ඉතින් උඹලත් කමෙන්ට් එකක් දාගෙන පලයල්ලා කොහොමද දෙන්න හොඳ කියලා. අපි මුලින්ම යමු මේකේ මෙම්බර්ෂිප් පැත්තට. ඉතින් මෙම්බර්ෂිප් වැඩි නෑ මචං උඹලට ලෙවල් අප් පාස් ගන්න එකාට මචං ෆ්‍රී දෙන එකාට මචං ලෙවල් අප් පස්සේ අන්තිම ලෙවල් එක දාගත්ත හැකි ගැම්මටම. ඉතින් මචං 375ක් තියෙනවා. ඒ වගේම මචං දවස් 15ක් වීක්ලි ක්ලේම් කරන්න තියෙනවා. දවස් 15ක් ලේසි නෑ මචං. ඒතර සාමාන්‍ය ජෙම් එනවා මචං 350යි. 350යි සාමාන්‍යයෙන් එනවා සෙට් වෙනවා මචං 350යි. 500කට කිට්ටු වෙනවා මචං. 500කට ජෙම් 500ක් විතර තියෙනවා. ඉතින් මචං ඔන්න පට්ට වදරි ඇකවුන්ට් එකක් කියන්නේ ඉතින් මචං මම මේ ළඟදී හැදුව ඇකවුන්ට් එක නම්. ඒත් ඉතින් මචං පට්ට වටිනවා, ඇත්තටම වටිනවා. හරිද? මාරම වටිනවා ඉතින් කොල්ලන්නේ මෙන්න මේ ඇකවුන්ට් එක දිගටම හදා යන එක්කෙනෙක්ට ඉතින්. ඉතින් අපි බලමු කිට් පැත්ත මචං, කිට් පැත්ත කිට් 18යි තියෙන්නේ කොල්ලනේ. ඉතින් ඒත් මචං අවුලක් නෑ බං උඹලට සෙට් ඉතින් මොකද මේ මොකද ෆුට්බෝල් කිට් ටිකක් තියෙනවා කියන්නේ මචං ෆ්‍රී ස්ටයිල් ගහන කොල්ලොන්ට එහෙම වටිනවා. ගොඩක් වටිනවා. ඉතින් මචං මං ෆුට්බෝල් කිට් එකක් කලින්ම අරන් තියලා තියෙන්නේ. ගැම්මටම ඒ වගේම ෆේස් එකක් තියෙනවා. කලිසම් මචං මේක හම්බුණා මට. ගත්තා. ඊට පස්සේ ෆුට්බෝල් කලිසම් ටිකක් තියෙනවා, සෙට් එකක්ම තියෙනවා. ඉතින් මචං උඹලට වාසි, ඇත්තටම වාසි බං නිකන් දෙන එකනේ මචං. මේකෙදි ඉතින් වැඩක් නෑ, වැඩක් නෑ කියන්න එපා. ඉතින් ලොකු ලොකු ඇකවුන්ට් තියෙන අයියලා ෆෝම් වෙන්න එපා. හරිද? එච්චර කියන්න තියෙන්නේ. පොඩි මට පුළුවන් විදිහට ඇකවුන්ට් එකක් දෙන්න මචං. උඹලට මේකත් ඇත්තටම ඉතින් ගොඩක් උන්ට වාසි මං හිතන්නේ. ඒ වගේම මචං ඉවෝ ගන්නත් තියෙනවා. මේ ග්‍රෝසර් එක තියෙන්නේ මචං. මේ ඊයේ පෙරේද ගත්තේ බං. මේකත් ලක් එකට පැදුනේ මේ ඇකවුන්ට්. තව දෙයක් කියන්න බැරුණා නම් මේ ඇකවුන්ට් එක මාර ලක් එකක් තියෙන්නේ. හරිද? පළවෙනි ටිකේ මචං පළවෙනි ස්පින්, ඒ කියන්නේ පළවෙනි හදුවම දවස් ටිකේ ටොප් කරලා මෙව දාද්දි මචං වැදුන්නේ නෑ. ඒ වගේම මේ ඊයේ පෙරේදා මචං විවෝ වොලට් එක නම දාද්දි වෙන්න මචං වදිනවා නෙවෙයි නිකන් සට්ට සට්ට ගාලා වදිනවා බං. මාරම සීන් එකක් ඉතින් මට නම් එපා වෙලා තියෙන්නේ. ඒ තරමට එපා වෙන්න වදිනවා. හරිද? එකයි සීන් එක. ඉතින් ඉවෝ ගන්න එක ගැම්මට ඉතින් මැක්ස් කරගෙන තව ඉවෝ ගන්න ගන්නයි තියෙන්නේ කොල්ලනේ. රික් දානවා මචං. ගණන් ගන්න. ඉතින් මචං උඹලට මේක තමයි දෙන්න හිතන් ඉන්නේ ඇකවුන්ට් එක. ඉතින් කොල්ලනේ ගැම්මක් කියලා හිතෙනවා ඉතින්. ඉතින් කොල්ලනේ අපි ගිල්ඩ් එකකුත් හදමු මචං ඉදිරියට. ගිල්ඩ් එක හදමු කියන කට්ටිය මචං අනිවාර්යෙන් මේ කමෙන්ට් එකක් දාපන් ගිල්ඩ් එක හදමු කියලා. අපි ගැම්මක් අල්ලමු ඉතින් ඉස්සරහට. එහෙනම් කොල්ලනේ අදට ගිහින් එන්නම් කොල්ලනේ බයි බයි.